හායි ළමයි, ඔන්න මං මග බලාගෙන හිටපු ටෙමු ඕඩර් එක නම් ආවා. ෆස්ට් එකයි සෙකන්ඩ් එකයි දෙකම එකපාර නම් ඇවිල්ලා තිබුණා. මේක මම ආසාවෙන්ම දාපු ෂූ පෙයා එකක්. ඇත්තට මේක මාරම ලස්සනයි. හිතුවටත් වැඩිය ලස්සනයි. මේක නම් ටොප් එකක්. මේක සිල්ක් මැටීරියල් එකක්. මේක මම ඇඳලා ෆොටෝ එකක් පස්සේ ඔයාලට අප්ලෝඩ් කරන්නම් බලන්න. මේක මගේ සෙකන්ඩ් ඕඩර් එක. මේක නම් මම දැම්මේ මගේ පපීට පෙට් බෙඩ් එකක්. ඇත්තට මේක කම්ෆර්ටබල් බෙඩ් එකක්. රීසනබල් ප්‍රයිස් එකකට තිබුණ නිසා ඒක මම තෙමු එකෙන් ඕඩර් එක දැම්මා. මේක නම් ස්ටීල් රැක් එකක්. ඒකත් හොඳයි. ඊට පස්සේ බ්ලේසර් එකක් දැම්මේ. ඒක මේ වගේ බ්ලේසර්ස් මං අඳින නිසා ඒකත් ඇත්තටම හොඳයි. හිතුවටත් වැඩිය ඇත්තටම ඒක හොඳයි. මේක නම් සන්ග්ලාස් එකක්. ඉතින් මගේ කලෙක්ෂන් එකක්ම තියෙන නිසා මම ඒකත් ට්‍රයි කරලා බලනවා කියලා දැම්මා. මේක තමයි මම දාපු ෂූ පෙයා එක. ඇත්තටම ලස්සනයි. ඔඩර් කරපුවා නම් මට ඒ විදිහටම ඇවිල්ලා තිබුණා. Thank you Temu.